have a nice day. I want හැමෝටම අදත් අපි අලුත්ම නැවුම් ඉංග්‍රීසි පද භාවිතයක් ගැන හඳුන්වලා දෙන්න තමයි සූදානම් වෙන්නේ. ඉතින් ඔබට දැක ගන්න පුළුවන් have to සහ has to මේ පද දෙක පාවිච්චි කරලා ලස්සන ඉංග්‍රීසි වාක්‍යයක් හදා ගන්න විදිය අපි මුලින් බලමු වැඩි කතාවක් නැතුව. Right. Have to and has to. Have to and has to. We have to use this one for especially method of English. Okay. Right. අපි මේ වාක්‍ය රටාව පාවිච්චි කරද්දී වාක්‍ය මුලට අපි ගන්න ඕන subject කියන කෙනා වාක්‍ය මුලට අරගත්තට පස්සේ ඒ කියන්නේ වාක්‍ය ක්‍රියාව කරන කෙනා ළඟට අපිට පාවිච්චි කරන්න පුළුවන් have to සහ has to කියන පද දෙකෙන් එකක්. අපි දන්නවා සාමාන්‍ය ඉංග්‍රීසි දැනුමක් අපිට තියෙනවා has to පාවිච්චි කරන්නේ කර්තෘ ඒකවචන වෙන වෙලාවට have to පාවිච්චි කරන්නේ කර්තෘ බහුවචන වෙන වෙලාවට. right. ඊළඟට අපි හැමෝම දන්න වචනයක් නොවුනත් මේක අපිට හුරුයි ස්ට්‍රීම් කියලා කියන්නේ ඉන්ෆිනිටිව් එකට. ඒ කියන්නේ ක්‍රියාපදයේ මුල් අවස්ථාවට එයා දාලා ඊළඟට අපිට අදාළ ඔබ්ජෙක්ට් එක තියන්න තියෙන්නේ. අපි උදාහරණයකට යමු. මට ඉංග්‍රීසි කතා කරන්න සිදු වෙනවා. I have to speak English. අපිට කොළඹ යන්න වෙනවා. We have to go to Colombo. ඔයාට මේ පාඩම ඉගෙන ගන්න වෙනවා. You have to learn this lesson. Right. ඒ කියන්නේ අපි පාවිච්චි කරන වාක්‍ය හරිය ලස්සනට ගොඩනගා ගන්න පුළුවන් මෙන්න මේ රටාව හරහා. ඒ විතරක් නෙවෙයි බහුවචනෙන් අපි ගත්තේ. අපි ඒක වචනෙට යනවා නම් ඇයට සිදු වෙනවා කඩේට යන්න. She has to go to shop. ඇයට සිදු වෙනවා වතුර එකක් ගේන්න. She has to take a glass of water. වතුර වීදුරුවක් ගේන්න. ඇයට සිදු වෙනවා පොත් පාඩම් කරන්න. She has to study. ඒ වගේ ලස්සන ව්‍යාකරණ වලට යන්න පුළුවන්. එහෙනම් අපි මේ චූටි පාඩමෙන් බලාපොරොත්තු වෙන්නේ ඔබට ඔබේ ව්‍යාකරණ දැනුම ඉක්මනින් වැඩි දියුණු කරලා ලොකු ගමනක් අපිත් එක්ක ඔබගෙන යන්න. ඔබට අපව හොඳයි කියලා දැනුණා නම් අපේ උගන්වන පාඩම් මැචින් කියලා වගේ දැනුණා නම් අපව subscribe කරන්න කියලා ආරාධනා කරන ගමන් ආදර සමගන්න. Goodbye.